කොහොමද යාළුවනේ අද සීනක channel එකෙන් ඔයාලට අරගෙන ආවේ ලෝකෙ පුරාම තරුණ පරම්පරාව පිස්සු වට්ටපෝ අදටත් ඕනම යාළු සෙට් එකක් එකතු වුණාම කතා වෙන සුපිරි කොමඩි ෆිල්ම් එකක් මේක ගැන නොදන්න කෙනෙක් නෑ කිව්වොත් මම හරි මේක තමයි ඇමරිකන් පයි ඔයාලා හිතාගන්නකෝ ඉස්කෝලේ අන්තිම කාලේ ගත කරන හෝමෝන පිස්සුවෙන් ඉන්න කොල්ලෝ 4 දෙනෙක් මොන්ගේ ලොකුම ටාගට් එක විභාගේ පාස් වෙන එකද නැහැ මුන්ගේ එකම අරමුණ තමයි කැම්පස් යන්න කලින් කොහොම හරි කෙල්ලෙක් එක සෙට් වෙලා අර වර්ජිනිටි කියන සීන් එකෙන් ගැලවෙන එක. මේක නිකම්ම කතාවක් නෙවෙයි. මේක අසීමිත ෆන් එකක් එක්ක යන පිස්සු හැදෙන ගමනක්. අද අපි මේකේ හැම සීන් එකක්ම හැම පොඩි ඩීටේල් එකක්ම අතහරින්නේ නැතුව කතා කරන්නයි යන්නේ. එහෙනම් වීඩියෝ එකට ලයික් එකක් දාගෙනම යමු කතාව ඇතුළට. කතාව පටන් ගන්නෙම මාරම ඔක්වර්ඩ් තැනකින්. අපි ඉන්නේ ජෙම් ලිවර්ස්ටයින්ගේ කාමරේ. වෙලාව රෑ වෙලා ජිම් ඇඳ උඩ වාඩි වෙලා ඉන්නවා. හැබැයි මෙයා නිකම්ම නෙවෙයි ඉන්නේ. මෙයාගේ ඉස්සරහා තියෙන පුංචි ටීවී එකේ යන්නේ අර ඉස්සර තිබුණු ස්ක්‍රැම්බල් channel. මතකනේ අර හරියට පේන්නේ නැති ඉරි යන සද්ද විතරක් ඇහෙන වැඩිහිටියන්ට පමණක් සීමා වුණු channel එකක්. ජිම් හරිම උනන්දුවෙන් මේ බොඳ වෙලා පේන රූප දිහා බලාගෙන ඉන්නවා. මිනිහගේ එක අතක් තියෙන රිමෝට් එක අනිත් අතේ තියෙනවා. ඔව් මේ ස්කෑල්ලක් අපිට එකපාරටම තේරෙනවා. මිනිහා මේ ලෑස්ති වෙන්නේ පොඩි ස්වං වින්දනයක් ගන්න කියලා. මිනිහා දැන් ෆුල් ෆෝම් එකේ ඉන්නේ. ටීවී එකෙන් අර ගෑනු ළමයින්ගේ සරාගි සද්දයක් එනවා. ජිම්ට ඉවසිල්ලක් නෑ. මිනිහා ටීවී එකේ රිමෝට් එක අතේ තියාගෙන අර බොඳ වෙලා තියෙන රූප දිහා බලාගෙන මාරම උත්සාහයක් දරනවා. මොකක්ම හරි දැක ගන්න. ඔව් බබා මම තමයි වැඩකාරයා කියලා ජිම් තනියම මුමුණනවා. මෙන්න එකපාරටම කතාව වෙනස් වෙනවා. දොරට තට්ටු කරන සද්දයක් ඇහෙනවා. ජිම් හොඳටම බය වෙනවා. මිනිහා කර කියා ගන්න දෙයක් නැතුව අර සංගරා ටිකයි මේස් එකයි අර ශරීර විද්‍යා පොතයි ඔක්කොම එකපාරටම කොට්ටයට රොබා ගන්නවා. ඇතුළට එන්නේ කවුද? වෙන කවුරුත් නෙවෙයි. ජිම්ගේ තාත්තා සහ අම්මා. තාත්තා හරිම අහිංසක විදියට ඇවිල්ලා අහනවා පුතේ නිදා ගන්නද යන්න කියලා. ජිම්ට දැන් දාඩි දාලා මිනිහා ඇඳේ කොට්ටෙන් වහගෙන ඉන්නේ. ඔව් තාත්තේ මම නිදාගන්න යන්නේ කියලා ජිම් කියනවා. හැබැයි කටහඬ වෙවුලනවා. වැඩේ කියන්නේ අර ටීවී එක තාම වැඩ. එකෙන් තාම අර සද්ද යනවා. ජිම් රිමෝට් එක හොයනවා. ඒක ඔෆ් කරන්න. ඒ රිමෝට් එක නැහැ. මිනිහා මොකද කරන්නේ? සද්ද වහන්න හිතාගෙන අර රිමෝට් එක උඩ වාඩි වෙලා වගේ ඉන්නවා. අම්මා ඇවිල්ලා ජිම්ට ගුඩ් නයිට් කිස් එකක් දෙන්න හදනකොට ජිම් හදන්නේ කොහොම හරි මේ දෙන්නව කාමරෙන් එළියට යවා ගන්න. අම්මා අහනවා මොකක්ද මේ සද්දේ? ඔයා නීති විරෝධී channel එකක් බලනවද කියලා. ජිම් කියනවා නෑ නෑ අම්මේ මේ කුරුල්ලෝ වගේක් යන වැඩසටහනක් කියලා. කොහොම හරි අන්තිමේදී අම්මයි තාත්තයි යනවා. ජිම් හුස්ම ගන්න ඊට පස්සේ. හැබැයි මේ සීන් එකෙන් අපිට තේරෙනවා ජිම් කියන්නේ ලිංගිකත්වය ගැන මාර්ක් කුතුහලකින් ඉන්න. ඒත් ඒ ගැන හරියට දන්නේ නැති නිතරම ලැජ්ජාවට පත්වන චරිතයක් කියලා. ඊළඟ දවසේ උදේ අපි දකිනවා ජිම් එයාගේ යාළුවෝ සෙට් එක එක්ක ඉස්කෝලේ ආපන ශාලාවේ වාඩි වෙලා ඉන්නවා. මෙතන ඉන්නවා මේ කතාවේ ප්‍රධාන චරිත ටික. කෙවින් මේ ගෲප් එකේ නායකයා වගේ ඉන්න ටිකක් බරපතල ලස්සන කොල්ලෙක්. එයාට කෙල්ලෙක් ඉන්නවා විකි කියලා. මෙයාලා දෙන්න සීරියස් ලව් එකක් කරන්නේ. ඔස් මෙයා ලැක්‍රොස් ගාන ස්පෝර්ට්ස්මෑන් කෙනෙක්. ඇඟපත එහෙම තියෙන ටිකක් රළු චරිතයක් වගේ පේනුනට හිත ඇතුලෙන් මෙයා මාර සංවේදී පොරක්. හැබැයි පොරට තාම කෙල්ලෙක් එක්ක වැඩේ කරගන්න බැරි වෙලා තියෙනවා. ෆින්ච් මෙයා තමයි මේ සෙට් එකේ ඉන්න අමුතුම චරිතේ. ෆින්ච් නිතරම බුද්ධිමත් පොෂ් විදියට කතා කරන්න හැසිරෙන්න උත්සාහ දරනවා. මෙයා බොන්නේ නිකන් කෝපි නෙමෙයි. මොකක් නෝ විතරයි. මෙයාගේ ලොකුම අවුල තමයි මෙයා ඉස්කෝලේ টয়ලට් එක පාවිච්චි කරන්නේ නෑ. ගෙදර ගිහින්ම තමයි වැඩේ කරන්නේ. මේ 4 දෙනාම කතා වෙන්නේ එකම ප්‍රශ්නයක් ගැන. ඒ තමයි මේ හැමෝම තාම වර්ජින්ස්ලා කියන එක. මේ වෙලාවේ මේසයට එනවා තව චරිතයක්. ඒ තමයි ස්ටිෆ්ලර්. ස්ටිෆ්ලර් කියන්නේ මේ කතාවේ ඉන්න පිස්සුම කට කැඩිච්ච පාටි දාන්න කැමති ටිකක් නපුරු යාළුවා. මිනිහා ඇවිල්ලා කියනවා එයාගේ ගෙදර රෑ ලොකු පාටි එකක් තියෙනවා. එතනට එන්න කියලා. ස්ටිෆ්ලර් නිතරම මේ 4 දෙනාට විහිළු කරනවා. එයාලට කෙල්ලෝ නෑ කියලා. උඹලා තාම පොඩි උන් වගේනේ බන් කියලා ස්ටිෆ්ලර් අපහාස කරනවා. එදා රෑ ස්ටිෆ්ලර්ගේ ගෙදර මාර පාටියක්. මුළු ගෙදරම ලයිට් දාලා සින්දු දාලා කොල්ලෝ කෙල්ලෝ පිරීලා. බියර් හැමතැනම. අපේ කොල්ලෝ 4 දෙනාත් එතනට යනවා. මෙතනදි තමයි චිත්‍රපටයේ ගොඩක් වැදගත් සිදුවීම් ටිකක් වෙන්නේ. කෙවින් එයාගේ කෙල්ල විකි එක්ක උඩ තට්ටුවෙන් නිදන කාමරයකට යනවා. කාමරේ ඇතුළට ගිහින් දොර වහගන්නවා. කෙවින් උත්සාහ කරනවා විකිව කැමති කරගන්න අර වැඩේට. ඒත් විකි කියන්නේ මට ඕන නියම වෙලාව සහ නියම තැන කියලා. එයා පොඩ්ඩක් අදිමදි කරනවා. ඒ වුණාට මේ දෙන්න ඇඳ උඩ පොඩි ආතල් එකක් ගන්නවා. විකි කෙවින්ට උදව් කරනවා. මේ වෙලාවේ කෙවින්ට හදිස්සියෙම යන්න එනවා. මිනිහා කලබල වෙලා වටපිට බලනවා.
මොකක් හරි එකතු කරගන්න. එතනම සයිඩ් කබඩ් එකක් උඩ තියෙනවා ප්ලාස්ටික් බියර් කප් එකක්. මිනිහා ඒකට තමන්ගේ දේ මුදා හරිනවා. ඊට පස්සේ ඒක ආපහු කබඩ් එක උඩින්ම තියෙනවා. මෙන්න මේ වෙලාවේ කාමරේ දොර එකපාරටම බිඳගෙන වගේ ඇතුළට කඩාගෙන පනිනවා ස්ටිෆ්ලර්. විකි හොඳටම ලැජ්ජ වෙලා ෂර්ට් එක බොත්තම් දාගන්න ගමන් එළියට දුවනවා. කෙවින්ටත් කරගන්න දෙයක් නැහැ. ස්ටිෆ්ලර් දකිනවා අර සයිඩ් කබඩ් එක උඩ තියෙන බියර් කප් එක. මිනිහා හිතන්නේ ඒකේ තියෙන බියර් කියලා. පේල් එල් එකක් නේද කියලා හිතලා මිනිහා කතා කර කරම ඒක කටට හලා ගන්නවා. ඊට පස්සේ වෙන්නේ මාර වැඩක්. ස්ටිෆ්ලර්ගේ මූණ වෙනස් වෙනවා. මිනිහට තේරෙනවා මේ බියර් නෙවෙයි කියලා. මේ මොන ජරාවත්තයක් හෝ කියලා මිනිහා කෑ ගහනවා. කට හොද ගන්න දඟලනවා. මේක තමයි මේ ෆිල්ම් එකේ තියෙන අප්‍රසන්නම වුණාට ප්‍රේක්ෂකයෝ බඩ අල්ලගෙන hina වුණු සීන් එකත්. මේ පාටියේ තව එකෙක් ඉන්නවා ෂර්මන් කියලා. මිනිහා ටිකක් කෙට්ටු කණ්ණාඩි දාන පොරක් වුණාට මිනිහා හිතන් ඉන්නේ මිනිහා මාර වැඩකාරයක් කියලා. මිනිහා Tamanටම කියාගන්නේ ෂර්මිනේට කියලා. මිනිහා කියනවා එයා අද රෑ කොහොම හරි කෙල්ලෙක්ව දාගන්නවා කියලා. ඒ වගේම පාටිය අස්සේ එක කෙල්ලෙක් එක කාමරේ රිංගනවා අපි දකිනවා. කට්ටිය ඊයේ රෑ වෙච්ච දේවල් ගැන කතා කරනවා. ෂර්මන් ඇවිල්ලා ලොකු ටෝක් එකක් දෙනවා. මම ඊයේ රෑ වැඩේ ගොඩ දාගත්තා කියලා. මේක අහපු අපේ යාළුවෝ 4 දෙනාට මාර අවුල්. එයාලා හිතන්නේ එයාලට විතරයි තාම මුකුත් කරගන්න බැරි වුණේ කියලා. පාටි ඉවර වෙලා කට්ටිය ඩෝකියස් කියන රෙස්ටුරන්ට් එකේදී හම්බෙනවා. මේක මෙයාලගේ පුරුදු තැනක්. මෙතනදි තමයි කෙවින් යෝජනාවක් ගේන්නේ. මචන්ලා අපි පොරොන්දුවක් දෙමු. ඉස්කෝලේ අන්තිම දවස වෙද්දී ඒ කියන්නේ ප්‍රෝම් නයිට් එක දවසේ අපි 4 දෙනාම කොහොම හරි තමන්ගේ වර්ජිනිටි එක නැති කරගන්න ඕන කියලා. මේකට කියන්නේ ද පැක්ට් කියලා. හැමෝම මේකට එකඟ වෙනවා. වීදුරු හැප්පුවා. වැඩේ ෆික්ස් කරා. දැන් මේ 4 දෙනාටම තියෙන්නේ ලොකු ටාගට් එකක්. කෙවින්ගේ ප්ලෑන් එක. කෙවින් කොහොම හරි විකීව කැමති කරගන්න ඕන. විකී කියන්නේ ආදරය, සෙක්ස් දෙකම බලාපොරොත්තු වෙන කෙල්ලෙක්. ඉතින් කෙවින් හිතනවා එයාට ඕන විදිහට ආදරෙන් හිටියොත් වැඩේ කරගන්න පුළුවන් වෙයි කියලා. ඔස්ගේ ප්ලෑන් එක ඔස් තීරණය කරනවා ටිකක් වෙනස් විදිහකට කෙල්ලෙක් හොයාගන්න. මිනිහා හිතනවා ලැක්රොස් ගහන රළු කොල්ලෙක් විදිහට ඉන්නවට වඩා ඉස්කෝලේ ගායනා කණ්ඩායමට බැඳුනොත් සංවේදී කොල්ලෙක් විදිහට කෙල්ලොන්ගේ හිත දිනා ගන්න පුළුවන් වෙයි කියලා. එතනදී එයා දකිනවා හෙද කියන ලස්සන අහිංසක පෙනුමක් තියෙන කෙල්ලව. ඔස් ගිහින් හෙදට ටෝක් කරනවා. මොලින් හෙද ඔස්ව ගණන් ගන්නේ නෑ. හිතන්නේ මෝ මේ බොරුවක් කරන්නේ කියලා. ඒත් ඔස් ඇත්තටම සින්දු කියන දක්ෂයි කියලා හෙදට තේරෙනවා. දෙන්න එකට ඩුවට් එකක් එහෙමත් ප්‍රැක්ටිස් කරනවා. ෆින්ච්ගේ ප්ලෑන් එක. ෆින්ච් ටිකක් අමුතු පාර්ක් යන්නේ. මිනිහා ඉස්කෝලේ වටේම දාලා තියෙනවා ලොකු රූම් එකක්. කතාවක්. මිනිහා මාර ලිංගික හැකියාවක් තියෙන කෙල්ල පොලිමේ ඉන්න පොරක් කියලා. මේක පතරවන්න මිනිහා විකීගේ යාළුවෙක් වෙන ජෙසිකට සල්ලි පවා දෙනවා. හැබැයි ඇත්තටම මිනිහා තාම මුකුත් කරලා නැහැ. ජිම්ගේ ප්ලෑන් එක. ජිම් තමයි වැඩියෙන්ම අමාරුයි වැටෙන්නේ. එයාට ඉන්නවා නාඩියා කියලා චෙක් ජනරජින් ආපු හුවමාරු ශිෂ්‍යාවක්. නාඩියා මාරම ලස්සනයි. උසයි. සරාගේ ජිම්ට ඕන කොහොම හරි නාඩියා එක්ක යාළු වෙන්න. නාඩියාට ටියුෂන් දෙන්න කියලා ජිම් එයාට ගෙදරට එන්න කතා කරගන්නවා. මේ අතරේ දවසක් ජිම් ගෙදර එනකොට කුස්සියේ මේස උඩ තියෙනවා අම්මා හදපු ඇපල් පයි එකක්. මෙතනදි තමයි මේ ෆිල්ම් එකේ නම හැදුණු සිද්ධිය වෙන්නේ. ඊට කලින් දවසක ඔස් ජිම්ට කියලා තිබුණා මචං කෙල්ලෙක් එක්ක කරන එක හරියට උණුසුම් ඇපල් පයි එකක් වගේ කියලා. ජිම්ට මේක මතක් වෙනවා. ගෙදර කවුරුත් නෑ. ජිම් පයි එක දිහා බලනවා. ඒක තාම රස්නෙයි. ජිම් ඇඟිල්ල දාලා බලනවා. පයි එකේ සොෆ්ට් ගතිය දැනුණාම ජිම්ට නිකන් අමුතු ආසාවක් එනවා. මේක ඇත්තද කියලා බලන්න. මිනිහා වටපිට බලලා කුස්සියේ කවුන්ටරේ උඩ පයි එක තියාගෙන කලිසම පාත් කරලා ඔව් ඔයාලා හිතන දේම තමයි කරන්නේ. ජිම් පයි එකත් එක්ක ලිංගිකව එක් වෙනවා. මේක මාරම විකාරසහගත ඒ වගේම hina යන සීන් එකක්. ජිම් ෆුල් ෆීලින් එකේ ඉන්නකොටම මෙන්න බොලේ එකපාරටම කුස්සියේ දොර අරගෙන ජිම්ගේ තාත්තා ඇතුළට එනවා. තාත්තා දකිනවා ජිම් පයි එකක් එක්ක කර කර හිටපු දේ. ජිම් කැසිලා යනවා. පයි එක මිනිහාගේ එකේ ඇලිලා තියෙනවා. තාත්තා අතේ තිබුණ බෑග් එකත් බිම වැටෙනවා. දෙන්නම ගල් ගැහිලා වගේ තප්පර ගාණක් බලන් ඉන්නවා. අන්තිමේදී තාත්තා හරිම කලකිරීමෙන් වගේ කියනවා අපි අම්මට කියමු අපි පයි එක කෑවක් කියලා. මේ සිද්ධිය තමයි සිනමා ඉතිහාසයේ අමතක නොවනම සීන් එකක් වෙන්නේ. ඊළඟට ලොකුම සිද්ධිය වෙන්නේ නාඩියා ජිම්ගේ ගෙදරට එන දවස. නාඩියා එන්නේ ඉතිහාස පාඩම පාඩම් කරන්න කියලා.
ජිම් මේකට කලින්ම ප්ලෑන් කරලා එයාගේ කාමරේ කම්පියුටර් එකට වෙබ් කැමරාවක් හයි කරනවා. ඒ දවස්වල ඉන්ටර්නෙට් එච්චර දියුණු නෑ. ඒ ජිම් මේක සෙට් කරන්නේ එයාගේ යාළුවෝ වෙච්ච කෙවින් ඔස් ෆින්ට බලන්න පුළුවන් වෙන්න. නාඩියා ජිම්ගේ කාමරේට ඇවිල්ලා කියනවා මෙහෙ රස්නේ නේද? මම ඇඳුම් මාරු කරගන්නද කියලා. ජිම් හා කියලා කාමරෙන් එළියට යනවා වගේ පෙන්නලා දුවලා යනවා. එයාගේ යාළුවෝ ඉන්න තැන අනිත් කම්පියුටර් එකකින් බලන්න. නාඩියා ඇඳුම් ගලවලා බ්‍රා එකත් ගලවලා ටොප් එකක් නැතුව ඉන්නකොට ජිම්ගේ යාළුවෝ ටික වෙන ගෙදරකින් මේක ලයිව් බලනවා. ඒ විතරක් නෙමෙයි. ජිම් අත්වැරදීමකින් මේ ලින්ක් එක යාළුවන්ට විතරක් නෙමෙයි. මුළු ඉස්කෝලේටම යවලා තියෙන්නේ. දැන් මුළු ඉස්කෝලෙම මේක බලනවා. නාඩියා ඇඳ උඩ හාන්සි වෙලා තනියම සතුටු වෙන්න පටන් ගන්නවා. මේක දකින ජිම්ට ඉන්න බැරි වෙනවා. මිනිහා දුවගෙන කාමරයට යනවා. නාඩියා හිතන්නේ ජිම් එයාට උදව් කරන්න ආවා කියලා. එන්න ජිම් මට උදව් කරන්න කියලා නාඩියා කියනවා. ජිම් වෙවුලන ගමන් කලිසම ගලවනවා. හැබැයි වැඩේ කියන්නේ ජිම් නාඩියා ළඟට යන්නත් කලින්ම එයාගේ වැඩේ ඉවර වෙනවා. එක පාරක් නෙවෙයි දෙපාරක්ම. නාඩියා පුදුම වෙලා බලන් ඉන්නවා. මොකද උනේ කියලා අහනවා. ජිම් ලැජ්ජාවෙන් ඇඹරෙනවා. මේ ඔක්කොම මුළු ඉස්කෝලෙම ලයිව් බලාගෙන ඉන්නවා. නාඩියා දන්නේ නෑ මේක බ්‍රෝඩ්කාස්ට් වුණා කියලා. පහෝදා ඉස්කෝලේ යද්දි ජිම්ව හැමෝම විහිළුවට ගන්නවා. නාඩියාට මේක ආරංචි වෙලා එයා ගොඩක් අපහසුතාවයට පත් වෙනවා. නාඩියා සිද්ධියෙන් පස්සේ ජිම්ට දැන් ප්‍රෝම් එකට යන්න කෙල්ලෙක් නෑ. නාඩියා ආපහු රට යනවා. ජිම් අන්තිමේදී තීරණය කරනවා මිෂෙල් එක්ක ප්‍රෝම් එකට යන්න. මිෂෙල් කියන්නේ බෑන්ඩ් කැම්ප් එකේ ඉන්න ටිකක් කටකාර හැමතිස්සෙම එකම කතාවක් කියන කෙල්ලෙක්. එයා පටන් ගන්නෙම එකපාරක් බෑන්ඩ් කැම්ප් එකේදී කියලා. ජිම් හිතන්නේ මිෂෙල් මෝඩයි කරදරකාරයි කියලා. මිෂෙල් කියනවා බෑන්ඩ් කැම්ප් එකේදී මම බටර් නලාවක් ගහගත්තා කියලා. ජිම් හිතන්නේ මේක සංගීත කතාවක් කියලා. ඒත් පස්සේ තමයි තේරෙන්නේ ඒක වෙන දෙයක් ගැන කිව්වේ කියලා. මේ අතරේ කෙවින්ටත් ප්‍රශ්න. විකි එක සෙක්ස් කරන්න කලින් විකි කියනවා මට ඕන ඔයා මට ආදරේද කියලා දැනගන්න කියලා. කෙවින් ඒක කියනවා. හැබැයි එයාටත් ෂුවර් නෑ එයා ඇත්තටම ආදරේද නැත්නම් එයා මේක කරගන්න ඕන නිසා කියනවද කියලා. මේ අතරේ ෆින්ච් සහ ස්ටිෆ්ලා අතර ලොකු යුද්ධයක් යනවා. ස්ටිෆ්ලා දැනගන්නවා ෆින්ච් අර මාස්ටර් කතාව පතුරවලා තියෙන්නේ බොරුවට කියලා. ස්ටිෆ්ලා පලිගන්න හිතාගෙන ෆින්ච් බොන මොකකිනෝ එකට බඩබුරුල් කරන බෙහෙත් විශාල ප්‍රමාණයක් දානවා. ෆින්ච් ඉස්කෝලේ කොරිඩෝ එකේ ඉන්නකොට එයාට බඩේ අමාරුව හැදෙනවා. මිනිහා දාඩිය දාගෙන දුවනවා ටොයිලට් එකක් හොයාගෙන. පිරිමි ටොයිලට් එකේ ඉඩ නෑ. බැරිම තැන මිනිහා ගෑන් ළමගේ ටොයිලට් එකට පැනලා වැඩේ කරනවා. ඒ වෙලාවේ එතන හිටපු කෙල්ල ටික කෑ ගහගෙන එළියට දුවනවා. ෆින්ච් එළියට එද්දී මුළු ඉස්කෝලෙම වට වෙලා මිනිහා දිහා බලන් ඉන්නවා. ෆින්ච්ගේ ලොකුම රහස මිනිහා ටොයිලට් යන්නේ නැහැ කියන එක සහ ස්ටේටස් එක විනාශ වෙනවා. හැබැයි ෆින්ච් සැලෙන්නේ නැහැ. ස්ටිෆ්ලර්ගේ ගෙදර තිබුණු පාටියේදී ෆින්ච් දකින ෆොටෝ එකක්. එය ස්ටිෆ්ලර්ගේ අම්මා. ස්ටිෆ්ලර්ගේ අම්මා මාරම ලස්සන වයසින් වැඩි වුණාට ආකර්ශනීය කාන්තාවක්. මේ චිත්‍රපටයෙන් තමයි MILF මෙල්ෆ් කියන වචනය සමාජගත වුණේ. ෆින්ච් අම්මව දැකපු වෙලාවෙ ඉඳන් එයා ගැන පිස්සුවෙන් ඉන්නේ. ඔන්න දැන් ප්‍රෝම් නයිට් එක එනවා. අපේ යාළුවෝ 4 දෙනාම ලෑස්ති. කෙවින් විකි එක්ක යනවා. ඔස් හෙද එක්ක යනවා. මෙතනදී මාර දෙයක් වෙනවා. ඔස්ගේ ලැක්‍රොස් මැච් එකක් තියෙනවා ප්‍රෝම් එක දවසේම. හැබැයි ඔස් තීරණය කරනවා මැච් එක අතරමැද දාලා යන්න. එයා දුවගෙන එනවා හෙද ඉන්න තැනට. ඇවිල්ලා හෙද එක්ක ස්ටේජ් එකේ සින්දු කියනවා. එතනදී හෙද තේරුම් ගන්නවා ඔස් ඇත්තටම එයාට ආදරෙයි. මේක නිකන් සෙල්ලමක් නෙවෙයි කියලා. ජිම් මිෂෙල් එක්ක යනවා. ජිම් තාමත් හිතන්නේ මේක නිකන් ෂේප් වෙන්න යන ගමනක් කියලා. ෆින්ච් තනියම යනවා. හැබැයි එයාගේ ප්ලෑන් එක වෙන එකක්. පාටිය අතරතුර ෂර්මන් කියනවා මම අද රෑ වැඩේ කරගත්තා කියලා. හැබැයි අර කෙල්ල ඇවිල්ලා හැමෝම ඉස්සරහ කියනවා මේකා බොරු කියන්නේ මෝ මගේ ඇඟ උඩ චූ කරා කියලා. ෂර්මන් ලැජ්ජාවට පත් වෙලා කලිසමෙම චූ කරගන්නවා. ෂර්මන්ට කතාව එතනින් ඉවරයි. පාටියෙන් පස්සේ කට්ටියම යනවා ස්ටිෆ්ලර්ගේ විලා අයිනේ තියෙන ගෙදරට. මෙතනදි තමයි ගිවිසුමේ අන්තිම මොහොත තීරණය වෙන්නේ. කෙවින් සහ විකි දෙන්න කාමරයට යනවා. විකි අන්තිමේදී කැමති වෙනවා. කෙවින් එයාට ආදරෙයි කියලා කියනවා. දෙන්න එකතු වෙනවා. හැබැයි ඊට පස්සේ විකි කියනවා කෙවින් අපි දෙන්න ඊළඟට යන්නේ වෙනස් කැම්පස් වලට කියලා. ඒ නිසා අපි වෙන් වෙන්න ඕන. දුර ඉඳන් මේක කරන්න බෑ කියලා. කෙවින් දුකෙන් උනත් ඒක පිළිගන්නවා.
එයා තේරුම් ගන්නවා ආදරය කියන්නේ සෙක්ස් විතරක් නෙවෙයි කියලා. ඔස්සාහෙද දෙන්නා විලායිනේ කතා කර කර ඉන්නවා. ඔස් කියනවා මට කිවිසුමක් තිබුණා. ඒත් දැන් මට ඕන නිකම්ම සෙක්ස් විතරක් නෙවෙයි. මම ඔයාට ආදරේ කියලා. එයාලගේ සම්බන්ධය ආදරයක් බවට පත් වෙනවා. ෆ්‍රෙන්ච් සහ ස්ටිෆ්ලර්ගේ අම්මා. මේක තමයි සුපිරිම වැඩේ. ෆ්‍රෙන්ච් පාටිය අස්සේ ස්ටිෆ්ලර්ගේ අම්මව හොයාගන්නවා. ස්ටිෆ්ලර්ගේ අම්මා ෆ්‍රෙන්ච්ගේ බුද්ධිමත් කතාවලට කැමති වෙනවා. දෙන්න බිලියට් කාමරයට යනවා. බිලියට් මේසයක් උඩදී දෙන්න සෙට් වෙනවා. ෆ්‍රෙන්ච් එයාගේ ස්කිල්ස් පාවිච්චි කරනවා. මේ වෙලාවේ ස්ටිෆ්ලර් එතනට එනවා. අම්මයි ෆ්‍රෙන්ච් එනවා දැකලා ස්ටිෆ්ලර්ට කලන්ත දාලා පින්වැටෙනවා. ෆ්‍රෙන්ච් අන්තිමේදී එයාගේ පලිය ගන්නවා. ස්ටිෆ්ලර්ගේ අම්මා එක්කම යාළු වෙලා. ජිම් සහ මිෂෙල්. ජිම් හිතන් හිටියේ මිෂෙල් හරි අහිංසක මෝඩ කෙල්ලෙක් කියලා. ඒත් කාමරයට ගියාම තමයි ජිම් දන්නේ මිෂෙල් කියන්නේ මාරම වැඩකාරියක් කියලා. ඇය ජිම්ට කියලා දෙනවා මොකද කරන්න ඕනේ කියලා. ජිම් කට ඇරන් බලන් ඉන්නවා. එදා රෑ ජිම්ට තේරෙනවා බෑන්ඩ් ගීක්ලා කියන්නේ ලේසි පාසු අය නෙවෙයි කියලා. ජිම්ගේ වර්ජිනිටි එක නැති වෙන්නේ මිෂෙල් එක්ක. පහෝදා උදේ යාළුවෝ 4 දෙනාම ආපහු ඩොග් ඉයර්ස් එකේ හම්බ වෙනවා. දැන් හැමෝම වෙනස් වෙලා. කෙවින් තනිකඩයි. ඒත් එයාට තේරෙනවා ආදරය කියන්නේ මොකද්ද කියලා. ඔස් ආදරවන්තයෙක් වෙලා. ෆින්ච් මාරම කූල් පොරක් වෙලා. ජිම්ට තේරෙනවා මිෂෙල් කියන්නේ නිකම්ම කෙල්ලෙක් නෙවෙයි කියලා. කට්ටියම වීදුරු ටෝස් කරලා සමරනවා ඊළඟ පියවරට කියලා. එයාලගේ ඉස්කෝලේ ජීවිතේ ඉවරයි. අලුත් ජීවිතයක් පටන් ගන්නවා. ස්ටිෆ්ලර් තාමත් සිහිය නැතුව වගේ ඉන්නේ. අම්මගේ සිද්ධිය නිසා. ෆිල්ම් එක ඉවර වෙන්නේ බෑන්ඩ් එකේ සින්දුවක් එක්ක. ඔන්න යාළුවනේ ඇමරිකන් පයි ෆිල්ම් එකේ සම්පූර්ණ කතාව. මේක තියෙන පිස්සු වැඩ යාළුකම් සහ තරුණ කාලේ ප්‍රශ්න නිසා තමයි මේක අදටත් මෙච්චර ජනප්‍රිය. ජිම්ගේ ඇපල් පයි සිද්ධිය, ෆ්‍රෙන්ච්ගේ ටොයිලට් කතාව, ස්ටිෆ්ලර්ගේ අම්මා මේවා කවදාවත් අමතක වෙන්නේ නෑ. වීඩියෝ එක හොඳ නම් අනිවාර්යෙන් ලයික් එකක් දාන්න. ඔයාලගේ යාළුවොත් එක්ක ෂෙයා කරන්න. තව මේ වගේ පිස්සු හැදෙන ෆිල්ම්ස් ගැන දැනගන්න ඕන නම් සීනක channel එක subscribe කරන්න අමතක කරන්න එපා. එහෙනම් තවත් සුපිරි වීඩියෝ එකකින් හමු වෙමු. ජය වේවා.